Ayubawan everyone, welcome back to Law and Life. Are you ready to dive into the world of justice? අපරාධයක් වගේ පේන දේවල් තියෙනවා. හැබැයි නීතියේ ඇසින් බැලුවම ඒක ඇත්තටම වරදක් නෙමෙයි. ඉතින් අපි මේ විග්‍රහයෙන් නීතියේ තියෙන ඒ සංකීර්ණ සීමාවන් ගැන ටිකක් ගැඹුරට ගිහින් බලමු. මේ ප්‍රශ්න අහුවම ටිකක් අමුතුයි වගේ නේද? නීතියක් කඩන එක කොහොමද සමහර වෙලාවට නිවැරදිම ක්‍රියාව වෙන්නේ? අන්නේ වගේ අවස්ථා ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. නීතියම පිළිගන්නවා නීති විරෝධී හැම ක්‍රියාවක්ම අපරාධයක් වෙන්නේ නැහැ කියලා. අන්නේ සංකල්පයට තමයි සාමාන්‍ය ආරක්ෂක විධිවිධාන එමත් නැත්නම් ජෙනරල් ඩිෆෙන්සස් කියලා කියන්නේ. මෙතනදී තේරුම් ගන්න ඕන වැදගත්ම දේ තමයි සන්දර්භය. ශ්‍රී ලංකාවේ දණ්ඩ නීති සංග්‍රහය ඇතුළුව ලෝකේ පුරාම නීති පද්ධතිවල මේ මූලධර්ම අපිට දකින්න ලැබෙනවා. ඒ කියන්නේ නීතිය කියන්නේ නිකම් වියලි නීති රීති මාලාවක් නෙමෙයි. හරි. අපි දැන් බලමු මේ ආරක්ෂක විධිවිධාන තුනෙන් පළවෙනි එක. මේක නම් සමහර වෙලාවට අපි හැමෝම කොහෙද හරි අහලා තියෙන දෙයක්. කැමැත්ත. ඉතින් මේකේ සරලම තේරුම තමයි කැමැති කෙනෙකුට වරදක් සිද්ධ වෙන්නේ නැහැ කියන එක. යම් කෙනෙක් හානියකට කැමැත්තෙන්ම මුහුණ දෙනවා නම් නීතිය ඒක වරදක් විදියට දකින්නේ නැහැ. හැබැයි මේකටත් පැහැදිලි සීමාවන් තියෙනවා. මෙතනදී නීතිය හරිම වැදගත් වෙනසක් හඳුන්වා දෙනවා. කෙනෙක්ගේ හිතේ තියෙන හැඟීම, ඒ කියන්නේ තත්ත්‍ය කැමැත්ත කියන්නේ එක. හැබැයි නීතිය ඉස්සරහ වළංගු වෙන්න නම් නීතිමය කැමැත්තක් තියෙනම ඕන. ඒ කියන්නේ ඒක පැහැදිලි බැඳීමක් ඇති කරන එකඟතාවයක් වෙන්න ඕන. දණ්ඩ නීති සංග්‍රහය හරිම පැහැදිලිව කියනවා කැමැත්ත නීත්‍යානුකූලව වළංගු වෙන්නේ නැති අවස්ථා කීපයක් ගැන. උදාහරණයක් විදිහට බය කරලා, එහෙම නැත්නම් වැරදි තොරතුරක් දීලා, එහෙමත් නැත්නම් වයස අවුරුදු 12ට අඩු දරුවෙක් වගේ කෙනෙක්ගෙන් ලබා ගන්න කැමැත්ත නීතිය ඉස්සරහ කිසිසේත්ම වළංගු වෙන්නේ නැහැ. බලන්න මේක කොච්චර ප්‍රායෝගික උදාහරණයක්ද කියලා. මෙතනදී දෙමෝපියන්ගෙන් පැහැදිලි කැමැත්තක් නැහැ. හැබැයි දරුවගේ යහපත වෙනුවෙන් යහපත් චේතනාවෙන් ක්‍රියා කරපු නිසා අර වෛද්‍යවරයාට නීතිය ආරක්ෂාව ලැබෙනවා. හොඳයි. අපි දැන් වෙනම පැත්තකට යමු වෙමු. එන තර්ජනයේ ලෙඩක් දුකක් නෙමෙයි වෙනත් මිනිස්සෙක්ගෙන් එන දෙයක් නම්. එතකොට නීතිය දිහා බලන්නේ කොහොමද? අන්න එතනදී තමයි අපි අපේ දෙවෙනි ආරක්ෂක විධිවිධානයට එන්නේ පෞද්ගලික ආරක්ෂාව. අපි ගොඩක් දෙනෙක් මේක දන්නේ ආත්මාරක්ෂාව කියන වචනින්. මේ අයිතිය නීතියෙන් දීලා තියෙන්නේ කැලෑ නීතිය රජ වෙන එක වළක්වන්න. හිපන්නකෝ එහෙල නැත්තම් හැමෝම තමන්ගේ ප්‍රශ්න තමන්ගේ විදිහට විසඳ ගන්න ගියොත් දුර්වලයා හැමදාම ප්‍රබලයාගේ යටත් වෙන්නේ නේද සිද්ධ වෙන්නේ. මේකට හරිම පැහැදිලි කාලරාමුවක් තියෙනවා. ආත්ම රක්ෂාවට ක්‍රියා කරන්න පුළුවන් වෙන්නේ අනතුරක් ගැන සාධාරණ බයක් ඇති වෙන මොහොතේ නම් ඒ අනතුර පහව යන මොහොත දක්වා විතරයි. ඊට පස්සේ ඒ අයිතිය ඉවරයි. ඒක සරලයි. මේ මූලධර්මය ක්‍රියාත්මක වෙන විදිය හරියටම තේරුම් ගන්න අපි සත්‍ය නඩුවක් දිහා බලමු. මෙහෙම හිතන්න වත්තක මුරකරු කෙනෙක් පොල් කඩමින් ඉන්න හොරෙක්ව දකිනවා. හොරා බඩුත් අරගෙන පැනලා දුවනවා. මුරකරු තුවක්කුව අරගෙන වෙඩි තියනවා. මේක තමයි ටී.සේරා ඉදිරිව එඩ්වින් නඩුව. මෙන්න මේකයි තීරණාත්මකම කාරණය. උසාවිය කිව්වා හොරා දුවනකොටම තර්ජනය ඉවරයි. ඒ නිසා වෙඩි තියන්න තරම් හේතුවක් තිබුණේ නැහැ කියලා. ආත්මාරක්ෂාවේදී පාවිච්චි කරන බලය තර්ජනයට සමානුපාතික වෙන්නම ඕන. අන්න ඒක තමයි වැදගත්ම දේ. හරි. එතකොට තර්ජනේ එන්නේ මිනිස්සෙක්ගෙන් නෙමෙයි මිනිස්සෙක්ට පාලනය කරන්න බැරි මාරාන්තික තත්ත්වයකින් නම් එතකොට මොකද වෙන්නේ? දැන් අපි එළවෙන්නේ අපේ අන්තිම. ඒ වගේම සමහර විට වඩාත්ම සංකීර්ණ ආරක්ෂක විධිවිධානයට අවශ්‍යතාවය. මේක නීතිය වගේම ගැඹුරු දර්ශනයක් ගැන කතා කරන තැනක්. මේකේ අදහස තමයි ඊටත් වඩා දරුණු විපතක් වළක්ව ගන්න වෙන කරන්නම දෙයක් නැති තැනකදී නීතියක් කඩන්න සිද්ධ වෙන එක. ඒ කියන්නේ නරක දෙකින් අඩු නරක දේ තෝරගන්න වෙනවා. මේ සංකල්පය තේරුම් ගන්න අපි ඉතිහාසයේ අතිශය කම්පන සහගත ඒ වගේම කනගාටුදායක සත්‍ය කතාවක් දිහා බලමු. 1884 දී මිනිස්සු 4 දෙනෙක් නැවක් කැඩිලා පුංචි බෝට්ටුවක මහ මුහුදේ අතරමං වෙනවා. ඒ තත්ත්වයේ හිතින් මවා ගන්නකෝ දවස් 20ක් යනකල් කන්න බොන්න කිසිම දෙයක් නැතුව බලාපොරොත්තුවකුත් නැතුව මුහුදේ පවනවා. ඔවුන් වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම මරණාසන්න කුසගින්නක හිටියේ. අන්තිමේදී දිවි ගලවාගත් දෙන්නෙක් හිතාගන්නවත් බැරි තීරණයක් ගන්නවා. ජීවත් වෙන්න ඕන නිසා ඔවුන් අතරින් හිටපු දුර්වලම තරුණම කෙනාව මාරලා එයාගේ මස් කාලා ජීවත් වෙන්න. ඔවුන්ව බේරගත්තට පස්සේ ඔවුන්ට මිනිමැරුම් චෝදනා එල්ල වුණා. ඔවුන් තර්ක කළේ ජීවත් වෙන්න වෙන විකල්පයක් තිබුණේ නැහැ ඒ නිසා මේක අවශ්‍යතාවයක් කියලයි. නමුත් අධිකරණය ඒ තර්කය ප්‍රතික්ෂේප කළා. නඩු තීන්දුව දුන්න කෝල්රිච් සාමිවරයාගේ මේ වචන දිහා බලන්න.
නීතිය සහ සදාචාරයේ එකක් නොන්නත් නීතිය සදාචාරයෙන් සම්පූර්ණයෙන්ම වෙන් කිරීම මාරාන්තික ප්‍රතිපාක ගෙන දෙනු ඇත. ඒ කියන්නේ මොකක්ද? මිනිමරුමක් සාධාරණීකරණය කරන්න අවශ්‍යතාවය කියන තර්කය පාවිච්චි කරන්න බෑ කියන එක. ඉතින් කැමැත්ත, ආත්ම රක්ෂාව සහ අවශ්‍යතාවය කියන මේ සංකීර්ණ ආරක්ෂණ විධිමාන තුන ගැන කතා කරාට පස්සේ අපි සාරාංශයක් විදිහට මතක තියාගන්න ඕන ප්‍රධානම කරුණු මොනවද? සාරාංශයක් විදිහට ගත්තොත් නීතිය කියන්නේ කළු සුදු දෙයක් නෙමෙයි. මිනිස්සු මුහුණ දෙන සංකීර්ණ තත්ත්වයන් තේරුම් ගන්න නීතිය උත්සාහ කරනවා. කැමැත්ත වළංගු වෙන්නම ඕන, ආත්ම ආරක්ෂාව සීමාව ඉක්මවලා යන්න බෑ, සහ අවශ්‍යතාවය කියන තර්කය පාවිච්චි කරන්න පුළුවන් හරිම සීමිත අවස්ථාවලදී විතරයි.